අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් සත්‍ය ප්‍රථමයෙන්ම ඔබට කියන ස්වාධින් රූපාණී සවස 6:30 ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින් ඔබ එක්වන්නේ ප්‍රථමයෙන් දවසුන සුම්කල ප්‍රවෘත්ති සිරස්තල ගබඩාවල හංගලා තියලා හොයාගත්ත සීනි සතුස හරහා ජනතාව අතට සුමන්තිරන්ලා නැති බිල්ලෙක් මවන්න හදන අත්‍යවශ්‍ය සේවා ගැසට්ටුවේ ඇත්ත නැත්ත නීතියෙන්ම හෙලිවේ රට අමාරුම වේලාවේ ගුරු වැටුප වැඩි කරපු හැටි ඇමති විමල් ගණන් හිලව්වෙන් කියාදේ කොරෝනා ඇමතිනි සුදර්ශනී තවත් සති දෙකකට ලොක්ඩවුන් එකක් කිල්ලයි පාස්කු ප්‍රහාරය ගැන නඩුවේ විභාගයට ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුල්ලක් කොරෝනාවෙන් හෙම්බත්තුණු ඉන්දියාවට යලි තුන ගැනේ සහල් සහ සීනි සඳහා හෙට සිට උපරිම සිල්ලර මිලක් නියම කරන්න තීරණය කළා තියෙනවා කියලා රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගේවන්න මහතා පවසනවා. බැතර පාරිභෝගිකයාට ලබා නොදී සීනි තොග සංගවා ඇති ගබඩා පරීක්ෂා කිරීමේ මෙහෙයුම් තවදුරටත් ක්‍රියාත්මක වෙනවා. මෙම සීනි තොග සතුස හරහා පාරිභෝගිකයන්ට ලබා දෙන බවයි නිලධාරීන් පවසන්නේ. सीनी तुग संगवा तबागेनिम संभन्देन पारिभोगिक सेवा अधिकारिय पसुगिय दिन किहिपेदी वेटलीम सिदुकला मेहदी गबडातुल नीति विरोधी आकारेन संगवा तिबू सीनी मेट्रिक टन दोलोस दहसकट अधिक प्रमाणयक ईये दिनेवन विट स्वागेनिमट हकियाव लबुना पसु एम गबडा मुद्रा कर हिमिकरुवन संभन्देन नैतिक क्रियामार्ग गेनिमट कटियुतु केरुना म्यातर सीनी तुग संगवा तपीम हेतुवेन पसुगिदा मुद्रा तबू वत्तल माबोल प्रदेशे सीनी तुग गबडाव अत्यावश्य सेवा कुमसारिस जनरल मेजर जनरल एमडी एसपी न्यून हेल महता अतुलु නිලධාරීන් නිරීක්ෂණය කළා මේ තමයි වත්තල මාබෝල ප්‍රදේශයේදී සීනි මෙට්‍රික් ටන් 4800 කට වැඩි ප්‍රමාණයක් සංගවා තබා තිබෙදී ස්වාගත් ගබඩා සංකීර්ණය ජනතාවට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය නිසි මිලට පහසු මිලට ලබා දීම සම්බන්ධයෙන් ගැසට් නිවේදනය නිකුත් කර තිබෙන පසුබිමක තමයි මේ විදිහට සීනි සංගවා තබීමට කටයුතු කරන්නේ ඒ වගේම විශේෂයෙන්ම කියන්නේ මේ සීනි රාජසන්තක කිරීමක් කිසිදු ආකාරයකින් සිද්ධවන්නේ නැහැ කිසිදු ආකාරයකට අසාධාරණ විදිහකට මෙය රජයට පවරා ගැනීමක් සිද්ධවන්නේ නැහැ සාධාරණ මිලක් මේ හිමිකරුවන්ට ලබා දීලා ඒ සීනි ජනතාවට වටත් අසාධාරණයක් නොවන පරිදි ජනතාවට ලබා දීම තමයි මෙහිදී සිද්ධ වෙන්නේ. මෙතෙන්දී ජනතාවගේ පැත්තෙන් ඔකට කොම හිතන්න ඕනේ මේ වගේ තොග විශාල සංඛ්‍යාවක් පහුගිය දිනවල රඳවාගෙන තියාපුදා. අපි කරන්නේ ඒ ටික වෙළඳත් ඒ සාකච්ඡා කරලා ඒ සාධාරණ මිලට එයාට පාඩුවක් වෙන්නේ නැති වෙන්නේ ඒ මුල මුදල් චතස හා සම්පකාර මාර්ගයෙන් ඒ වෙළඳ මහත්යට ගෙවලා ඒ මිලට අරන් ඉවල්ලා ජනතාවට බෙදා හැරි. ගැසට් එක අනුව අපේ තියෙන බලතල අනුව තමයි මේ කරන්නේ. නීතියෙන් මේ බලය දීලා තියෙනවා අත්‍යවශ්‍ය ජනරාල්තුමාට. ඒ අනුව තමයි අපිට නියෝග කරා පරිභෝග අධිකාරියට මේක ඇරලා මේ තොගේ ලබා ගන්න කියලා. මේ අතර අද සිට ලංකා සතුස්ස සහ සමූපකාර අලවිසල් හරහා රුපියල් 130කට සීනි කිලෝව අලෙවි කරනවා. සීනි දිනා. ගාණ කොහොමද දන්නේ නැනේ? 130යි. ගාවාරම් කාර්යෝන්ගේ ඉම්පෝට් ලයිසන් එක නැති කරන්න ඕනේ. මේ අතර සහල් සහ සීනි සඳහා හෙට සිට උපරිම සිල්ලර මිලක් නියම කරන බව රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගේවන්න මහතා පවසනවා. අද රැත් හෙට උදේ ඉඳලා මුළු දිවයින පුරාම සතුස සාකල් සඳහා හෙට උදේ ඉඳන් ලංකාවේ තිබෙන සම්පකාර සමිති 320ටම මේ සීනි බෙදා හැරීමේ කටයුත්ත අපි ආරම්භ කරලා අනිද්දායින් අනිද්දා වෙනකොට පාරිභෝගික ජනතාවට සතුස සහ සම්පකාර සහ සුපිරි වෙළඳ සැල් මගින් නව මිල ගණන් යටතේ මේ සීනි ලබා ගැනීමට හැකියාව තිබෙනවා වගේම ඉතාමත් කිටි කාලයක් තුල සමස්ත වෙළඳපොළ තුලම මේ සීනි මිල අඩු කිරීම තමයි අපේ විශේෂ බලාපොරොත්තුවක් බවට තිබෙන්නේ. අපි හෙට වන විට සීනි සහ සහල් වෙනුවෙන් උපරි සිල්ලර මිලක් පැනවීමටත් අපි අනිවාර්යෙන්ම කටයුතු කරමු. සීනි අපේ රටේ මාස දෙකකට විතර අවශ්‍ය තොග අනිවාර්යෙන්ම තිබෙනවා. සහල් අවශ්‍ය තොග අනිවාර්යෙන්ම තිබෙනවා. අනෙසේ බියක් කවුරුවත් ඇති කරගත යුතු වන්නේ නැහැ. හිගයක් ඇති වෙයි කියලා. ජනතාවට වග කියන රජයකට බැහැ. ජනතාව බඩගින්නේ තියන්නවත් ගිනි ගණන් වලට ආහාර ඇතුළු අත්‍යවශ්‍ය ද්‍රව්‍ය විකුණන්න ඉඩ දෙන්නවත් මේ නිසාම තමයි හදිසි අවශ්‍යතා අතිවිශේෂ ගැසට් නිවේදනයක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පසුගියදා ප්‍රකාශයට පත් කළේ. නිකාන්ති ඕශ්‍රේහන් හැබැයි දෙමළ ජාතික සංධාන පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්තිරන් මහත්තයට නම් තියෙන්නේ මේ සම්බන්ධයෙන් විවේචනයක්. කොහොමුණත් මේ වගේ ගැසට් පත්‍රයක් නිකුත් කරන්න ජනාධිපතිතුමාට නීතියෙන් කිසිම බාධාවක් නැහැ කියලයි නීති විශාරදෙයින් නම් පෙන්වලා දෙන්නේ.
महाजन आरक्षक पणते यटते जनाधिपति हदीसी नीति क्रियात्मक पारधि पार्ट टू एक ऑपरेशन गेनला मेम पणते यटते रटट अभियोगिया आरक्षक संदह तिबुना तमाय महाजन आरक्षक पणते यटते मेम करण पुलवां एनमुत फुड सप्लाइज एसेंशियल सर्विसेस कियला डिक्लेयर करन्नट मेक करा कियला कियनवा एनमुत मेक यटते दैन जनाधिपति तुम्हारे पुलवा वेन वेन नीति हदला एव क्रियात्मक करण मेवागे आरक्षक पणते यटते मे क्रियावलिय अभी हेला दकिनो महाजन आरक्षक पणत गिनावि महाजन आरक्षाव महाजन साम्य जन जीवितेट बलपान अत्यावश्य सेवावन वल सेपईम सह एवा संबंधव अखंड सेवावन पवात्तु अरगिन एतोट मी पणति कोटसप्पमनक अरगिन कथा करनवा नम् एक संपूर्ण वेरदि महाजन आरक्षक पणत यटति हदीस रेगुलासी पेनेव्वा ए लंकावे युद्धयक् तीनकोट दैन तीन्ने मे देवेनी युद्धे एक तमयि मे कोविड 19 वसंगतेन बेरीमे एक मेक दडमीमा करगिन बोहोम तैन्वल आहार संगवगन इन्नो मेवट नीतिमय क्रियामार्गयक् गन्न समहार वेलावट අපහසුයි. අන්න ඒක නිසා තමයි මේව අත්‍යවශ්‍ය සේවාන් බවට පත් කළා. රජයට පුළුවන් මිලදී ගන්න. සතුසහරායව බෙදා හරින්න පුළුවන්. හැම දෙයකටම විරුද්ධ වෙනවයි කියලා යුද්ධයටත් විරුද්ධ වෙනවා. ජනතාවට අත්‍යවශ්‍ය ආහාරත් ලබා දෙන එකත් විරුද්ධ වෙනවා නම් මම හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදී කිසිම දේශපාලන පක්ෂයකට තමන්ගේ ප්‍රතිපත්තිය වේවයි කියලා. මේ මහජන ආරක්ෂක ආඥා පනතේ අර්ථයේ ජනාධිපතිතුමාට බලය පැවරෙනවා විශේෂ අවස්ථා තුනක් යටතේ හදිසි තත්වයක් ප්‍රකාශයට පත් වීම සඳහා. පළමුවෙන්ම රාජ්‍ය ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් මතුවෙනවා නම් දෙවනුව මහජන සාමය පිළිබඳ ප්‍රශ්නයක් පවතිනවා නම් මහජනතාවගේ අත්‍යවශ්‍ය සේවාමන් සහ අත්‍යවශ්‍ය භාණ්ඩ සැපයීම යම් ආකාරයකට අඩාල වෙන තත්ත්වයක් තිබෙනවා නම් ආඥාපනතේ විධිවිධාන යටතේ හදිසි තත්ත්වයක් හැඳවලා එතුමාට පුළුවන් ඒ හදිසි අවස්ථාමය තත්ත්වය පාලනය කිරීම සඳහා නිසි බලධාරියෙක් පත්කරන මේ අවස්ථාවේදී ආහාර සැපයීම අඩාල කිරීම සඳහා ගෙන ඇති කූට උපක්‍රම ඉවත් කිරීම සඳහා තමයි මේ ගැසට් නිවේදනය ඉදිරිපත් කරලා තිබෙන්නේ. මෙවැනි අවස්ථාවක් පාලනය කිරීම සඳහා රටේ ජනාධිපතිවරයා වශයෙන් ගත යුතු අත්‍යවශ්‍ය ක්‍රියාමාර්ගයක් තමයි එතුමා විසින් මේ අවස්ථාවේදී අරගෙන තිබෙන්නේ. කොරෝනා ව්‍යසනයත් එක්ක අපේ රටේ ආර්ථිකයට මරු පහරක් එල්ල වුණා කියලා කවුරුත් පිළිගන්නවා. නමුත් මේ අපහසු අවස්ථාවේදීත් ගුරු විදුහල්පතිවරුන් වෙනුවෙන් සාධාරණයක් කරන්න තමන් උත්සාහ කළ බව ඇමති අනුකමිටුව පෙන්වලා දෙනවා. මේ ගැටලුව සම්බන්ධයෙන් අනුකමිටුව යෝජනා 11 කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා. මේ අර්බුදකාරී අවස්ථාවේදීත් ඒ යෝජනා කඩිනමින් ක්‍රියාවට නඟවන්න කැබිනට් මණ්ඩලය පියවරක් ගත්තා. මේ වගේ වටපිටාවක් තුළ දරුවන් ගැන සිතා ඔවුන්ට අධ්‍යාපනය දෙන්න ආපහු පටන් ගන්න කියලායි ඇමති අනුකමිටුව ගුරු විදුහල්පතිවරුන්ගෙන් ඉල්ලා සිටින්නේ. ගුරු විදුහල්පති වැටුප් පීෂමතාවන් මුල් කරගෙනමින් වෘත්ති සමිති කිහිපයක් ඔන්ලයින් ඉගැන්වීමලින් ඉවත් වුණා. එමෙන්ම රට පුරා විරෝධතා ව්‍යාපාරද ක්‍රියාත්මක කෙරුණා. අදාළ ගැටලු පිළිබඳ සුවබලා නිර්දේශ ඉදිරිපත් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඇමති අනුකමිටුවක් පත් කළා. එම අනුකමිටුවේ යෝජනා මුදල් අමාත්‍යවරයාට අධ්‍යාපන අමාත්‍යවරයාට මෙන්ම කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර තිබෙනවා. කැබිනට් මණ්ඩලය අදාළ යෝජනා වලට අනුමැතිය ලබා දුන්නා. මේ අනුව ගුරු වැටුප් වැඩි කිරීමට තීරණය කෙරුණා. එමෙන්ම ගුරු සේවය, ගුරු උපදේශක සේවය, විදුහල්පති සේවය සංවෘත සේවාවක් බවට පත් කිරීමට නියමිතයි. සමස්ත ගුරු ප්‍රජාවම උපාධි ධාරීන් බවට පත් කිරීම සඳහා ගුරු විද්‍යාපීඨ 18ම විශ්වවිද්‍යාල පීඨ බවට පත් කිරීම හා විදුහල්පති වරුන්ට අතිරේක කාර්ය මණ්ඩල සහ ඉන්ධන දීමන ලබා දීමද යෝජනාවලට ඇතුළත්. ගුරු හා විදුහල්පති වරුන්ට දෙල හැඳුනුම් පතක් ලබා දීම මෙන්ම ඔවුන්ගේ අභිමානීය පිළිගැනීමද අනුකමිටුවේ යෝජනා අතර වෙනවා. මාර්ගගත අධ්‍යාපනය කාර්යක්ෂමව පවත්වාගෙන යාමට අවශ්‍ය තාක්ෂණික උපකරණ ලබා ගැනීම සඳහා සහනදායී ක්‍රමවේදයක් හඳුන්පා දීමටද නියමිතයි. මෙම නිර්දේශ මාස 6ක් තුලදී ක්‍රියාත්මක කිරීමට නියමිත වෙනවා. බැතර ගුරුවරුන්ගේ සහ විදුහල්පතිවරුන්ගේ දැනට පවත්නා වැටුප් ප්‍රමාණයන් වැඩි කරන ආකාරය පිළිබඳ අද පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍ය විමල් වීරවංශ මහතා කරුණු පැහැදිලි කළා. මේ තින්නේ කැබිනට් අනුකමිටුව විසින් ඉදිරිපත් කරපු වාර්තාව. ඒකට අනුව විදුහල්පති සේවයේ 3-1 වැටුප් වැඩි වෙනවා ආසන වශයෙන් 120කින්. දැන් තින්නේ 35000 ගාණක්. ඒක 42000 ගාණක් වෙනවා. විදුහල්පති සේවයේ 2කට දැන් තින්නේ 40000 ගාණක්. ඒක 48000 ගාණක් වෙනවා. 122කට ආසන ප්‍රමාණකින් වැටුප් වැඩි වෙනවා. ඊළඟට SLPS 1 දැන් තින්නේ 46000 ගාණක්. ඒක 58345කින් වැඩි වෙනවා. ඒ කියන්නේ 125කට වඩා වැටුප් වැඩිවීමක් සිද්ධ වෙනවා. ගුරුවරුන්ගේ වැටුප් වැඩිවීම වෙන්නේ SLTS 3-2
ගත්තොත් දැන් හම්බෙන්නේ 27000 ගණනක් ඒක 31000 ගණනකට වැඩි වෙනවා ඒ කියන්නේ 113.52ක වැඩිවීමක් ඊළඟට SLTS 3100 ඒක වැඩි වෙනවා 116කට ආසන්න වැටුප් වැඩිවීමක් ඊට පල්ලෙහා තියෙන ඒවාවට වැටුප් වැඩි වෙනවා 119 ගණනකින් අන්තිමට SLTS 31A වැඩි වෙනවා 120.43කින් ඒක නොවැම්බර් මාසේ ඉදිරිපත් කරන 2022 අයවැය ලේඛනයේ ඉදිරිපත් කිරීම හරහා ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය තමයි කැබිනට් මණ්ඩලය දුන්නේ එතකොට රජයක් හැටියට මේ වගේ තත්ත්වයක් යටතේ දෙන්න පුළුවන් සාධාරණම විසඳුම තමයි මේ දීලා තියෙන්නේ කවුරු හරි මේකේ සුබෝධනී නම නැහැ කියලා කවුරු හරි කෑ ගහනවා නම් ඒ මස්රාත්තල මිල්ලන්න ෂයිලොක්ල මිස්ස වෙන කවුරුවත් නෙවෙයි අනුකමිටුව යෝජනා කරේ නැහැ අයවැය වෙනකම් මාස දෙකක් 5000 ගානේ දෙකක් දෙන්න කි. ඒක ඇත්තටම වැඩි හොඳක් හැටියට හිතලා අමාත්‍ය මණ්ඩලයේදී ගරු මුදල් ඇමතුමා ඒ යෝජනාව කළේ ඒක ඇත්තටම සත්භාවයෙන් කරපු යෝජනාවක් ප්‍රති සමිති කියනෝ නම් ඒක අවශ්‍ය නැහැ ඒකත් තියාගෙන අර වැටුප් වැඩි කරන වෙලාවට ඒ සල්ලිත් දාලා ඒ වෙලාවට දෙන්න පුළුවන් 150 නම් ඒක 75 කළ දෙන්න කියලා ඒ වගේ කියනෝ නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් 5000 කතාව පැත්තක දාලා මෙන්න මේ පොදු විසඳුම පිළි අරගන්න කියලා අපි ගුරුවරුන්ගෙන් ඉතා ඕනෑ කමින් ඉල්ලා හිටනවා. අපි දන්න විදිහට උතුරු පළාතේ දරුවෝ මාර්ගගත අධ්‍යාපනය ලබනවා. කොළඹ ප්‍රධාන පෙළේ පාසල්වල ඉගෙනුම ලබන දරුවෝ පෞද්ගලික පාසල්වල ඉගෙන ගන්න දරුවෝ මාර්ගගත අධ්‍යාපනය ලබනවා. එතකොට අද මේ මාර්ගගත අධ්‍යාපනය ලබන්න බැරි වෙලා තියෙන්නේ එක්තරා සැලකියුතු දරුවන්ට පමණයි. ඒ දරුවෝ මේ රටේ දරුවෝ මීට වඩා දෙයක් ඉල්ලමින් තවදුරටත් මේ ප්‍රශ්නේ දිග්ගැස්සෙන ප්‍රශ්නයක් බවට පෙරලන්න දෙන්නේ නැතුව ඒ අපි කාගේ දරුවන්ගේ නාමයෙන් කල්පනා කරලා අධ්‍යාපන කටයුතු පන ගැනීම සඳහා ඉදිරියට එන්න කියලා මේ රටේ සියලුම විදුහල්පතිතුමන්ලටත් තුමියන්ලටත් ඒ වගේම ගුරු මහත් මහත්මීන්ටත් අපි දෙපා නැමද ආරාධනා කරනවා දැන් මේ ගුරු වැටුප් පැඩවීම සම්බන්ධව විවිධ විවේචන ඉදිරිපත් කරා මේ රටේ ජනතාව තේරුම් ගන්නවා ඇති දැනට ගුරුවරුන්ට ගෙවනවා අපි මාසෙකට වැටුප් විදියට බිලියන 119ක් දැන් සුබෝධනී කමිටුව අනුව බැලුවොත් තව බිලියන 71ක් ඒකට එකතු වෙන ඒතකොට අපේ වගේ රටකට මේක දරා ගන්න පුළුවන්ද කියන එක පිළිබඳව අපි විශේෂයෙන්ම කල්පනා කරා. ඒ වගේම තමයි මේ සුබෝධනී කමිටු වාර්තාවටත් විදුහල්පතිවරුන්ගේ එකඟතාවයක් නැහැ. වාර්තාවත් අංග සම්පූර්ණ වාර්තාවක් විදියට අපිට පිළිගන්න පුළුවන් කමකුත් නැහැ. වැටුප් නිර්ණය කොමිසමක් තියෙනවා මේ. ඒගොල්ල සකස් කරපු වාර්තාවේ තියෙනවා බිලියන 8ක් තමයි ගුරුවරුන් වෙනුවෙන් වැටුප් පැඩවීමට දෙන්න පුළුවන්. අපි ඒක බැහැර කරා. ගුරුවරුන්ට මේ වෙලාවට වැඩි යමක් දෙන්න ඕනේ. අධ්‍යාපන අමාත්‍යාංශය යෝජනාවක් සකස් කළා. ඒකේ තියෙන බිලියන 15ක් අපි ඒකත් බැහැර කරා. අපි එනවා තවත් යෝජනාකට එකට මේ ක්‍රමය අවසන් වුණාම වාර්ෂිකව බිලියන 32ක් අතිරේකව යොදා ගන්නවා. ඊගන්තේ මෙරටේ දෛනික කොරෝනා ආසාදිතින් ලෙස රෝගීන් 5000ක් පමණ වාර්තා වුණත් විශේෂඥ මතය අනුව සමාජයේ ආසාදිතින් 50000ක් පමණ සිටන බව රාජ්‍ය මෙතිනි විශේෂඥ වෛද්‍ය සුදර්ශන ප්‍රාන්තපුල්ලේ මහත්මිය පවසනවා. අද දවසේ අලුතින් කොරෝනා ආසාදිතයන් 2884 දෙනෙකු මේ වන විටත් හඳුනාගෙන තිබෙනවා. මේ අතර ශ්‍රීහාන් දකුණු අප්‍රිකාවෙන් නව වෛරස් ප්‍රභේදයක් හඳුනා ගනිද්දී බ්‍රසීලය කොරෝනා වෛරසයට එරෙහි සර්ප විසක් හඳුනාගෙන තියෙනවා. ෆිට් වයිෆර් නම් සර්පයින්ගේ විසමකින් මිනිස් සිරුරෙහි කොරෝනා පැතිරීම 75%කින් නවම කළ හැකි බවයි එහි දැක්වෙන්නේ. කොහොම වුණත් මේ සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානයේ අනුමැතිය නම් තවමත් ලැබිලා නැහැ. මිරටින් වර්තාවන සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 643186ක් පුද්ගලයන් 57785 දෙනෙකු ප්‍රතිකාර ලැබනවා සුව ලැබ ඇති සමස්ත සංඛ්‍යාව 276216ක් මම දැක්ක ළඟදී මහාචාර්ය නීලිකා මලවිගේ මහත්මිය කරපු පර්යේෂණයක් ජනවාරි මාසේ එතුමිය කියලා තිබුණා PCR ඒ වෙනකොට 114 කොළඹ නගර සභාව ඇතුලේ පොසිටිව් වෙලා දෙනවා හැබැයි නම ගුණයක් ඊට වඩා පොසිටිව් වෙච්ච සමාජයේ හිටියා කියලා. ඉතින් ඒ නිසා දැනුත් ඩේටා ප්‍රවේශයේ නම ගුණය නෙමෙයි ඊට වඩා වැඩි ඇති. සා අපි දැන් මේ දහල වශයෙන් 5000ක් විතර වාර්තා වෙනකොට 50000ක් විතර රෝගීන් ඉන්න පුළුවන්. ඒ තර්කයන මම හිතන ඊටත් වඩා වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා තව සතියක් සති දෙකක් විතර සංචරණ සීමා තැනෙව්වොත් යම් තාගුරට මේ පැතිරීම පාලනය කරගන්න පුළුවන් වෙන්නේ. බෑතර දකුණු අප්‍රිකාව ඇතුළු රටවල් ගණනාවක පැතිර යන ලොව මෙතෙක් සොයාගෙන නැති මාරාන්තිකම කොරෝනා වෛරසයේ විකෘතිතා ගැන තවමත් අධ්‍යයනය කරමින් සිටින බව ඒ රට බෝවන රෝග පිළිබඳ ජාතික ආයතනය පවසනවා. ඩෙල්ටා ප්‍රභේදයට වඩා මේ කොපමණ ප්‍රබලදැයි යන්න සම්බන්ධයෙන් ලෝපුරා පරීක්ෂණ ආරම්භ වී තිබෙනවා. වෛද්‍ය පරීක්ෂකයන් සැකපල කරන්නේ සියලු කොවිඩ් වෛරස් ප්‍රභේද අවිබව ඉහළම විකෘතිතා පෙන්නුම් කරන මෙම නව කොවිඩ් ප්‍රභේදය ඉන්නත් මකින් නිපදවන ප්‍රතිශක්තිය පවා අවිබව යනු ඇති බවයි. C12 නැමැති නව වෛරස් ප්‍රභේදය දකුණු අප්‍රිකාවට අමතරව එංගලන්තය, චීනය, කොංගෝ, මොරිෂස්, නවසීලන්තය, පෘතුගාලය හා ස්විට්සර්ලන්තයන් රටවලින්ද සොයාගෙන තිබෙනවා. දකුණු අප්‍රිකාවෙන් හඳුනාගත් කොරෝනා වෛරසයේ නව ප්‍රභේදය දිවයිනට ඇතුළු වූ හොත් ඒ සඳහා ගත යුතු පියවර සම්බන්ධයෙන් සෞඛ්‍ය අංශ මෙලෙස අදහස් පළ කළා.
ඕනම වෛරසයක් මේ ආකාරයට ලංකාවට එන එක නවත්තන්න බෑ. ඔබ ප්‍රභේද වෙනම පෙන්නුම් කරන්නේ නැහැ. අපිට ඈත තියා හඳුනන්න පුළුවන් නම් අපිට ඒක නවත්තන්න බැරි කමක් නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ අය ලංකාවට ඇවිල්ලා ලංකාවේ රෝගේ පැතිරිලා යන අතරතුර අහඹු ලෙස අපි ගන්නා සාම්පලයකට මේ ප්‍රභේදයක් අහු වුණොත් පමණයි අපිට දැනගන්න පුළුවන් වෙන්නේ මේ ප්‍රභේද දැන් ලංකාවට ඇවිල්ලායි කියලා. ඒක කල්ැතුව දැනගෙන අපිට නවත්තන්න පුළුවන් ක්‍රමවේදයක් ලෝකේ කොහෙවත් නැහැ. ඒ නිසා තමයි ලෝකයේ මීට වඩා දියුණු රටවල් පවා මේ ප්‍රභේද ආක්‍රමණයෙන් ගැලවෙන්න බැරි වෙලා තියෙන්නේ. මේ ඕනෑම ප්‍රභේදයක් මේ දක්වා ආපු සියලු ප්‍රභේදවල මේ ආක්‍රමණශීලීතාවය වැඩි වුණාට තවමත් අපේ තියෙන සරල සෞඛ්‍ය පුරුදු පරයන්න පුළුවන් තරම් දක්ෂයෝ නෙවෙයි. අපේ සරල සෞඛ්‍ය පුරුදු ආරක්ෂා කරනවා නම් ওই සියලු ප්‍රභේදයන්ගෙන් ආරක්ෂා වී අපිට සිටිය හැකියි. බෙරට ඇති ඔක්සිජන් ප්‍රමාණය අඩුවක් නොමැති බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශී අද පැවති මාධ්‍ය හමුවට එක්වෙමිනුයි මේ මහතා මේ බව සඳහන් කළේ. ඔක්සිජන් ධාරිතාව මේ වන විට සංඛ්‍යාත්මක වශයෙන් මට මේ මොහොතේ කියන්න විදිහක් නැහැ. නමුත් අපි දන්නවා අපේ දේශීය නිෂ්පාදනය අපි යම් ආකාරයක පොඩි රිසර්ව් එකක් පැත්තකින් තියලා නමුත් උපරිමයට භාවිතයට ගන්නවා. ඒ වගේම තමයි පිටරටින් ඔක්සිජන් ලබා ගැනීම දිගටම කරගෙන යනවා. ඒ කිරීම හරහා මේ දවස්වල රෝගීන් අවශ්‍ය කරන ඔක්සිජන් අවශ්‍ය ප්‍රමාණයට මේ අවස්ථාවේ තියෙනවා. ඒ ගැන අඩුවක් වෙලා නැහැ. කොරෝනා ආසාදිත මවක් සාර්ථක සිසේරියන් සත්කමකින් තුන් නිවුන් දරුවන් බිහි කළ බව පුත්තලම මූලික රෝහල පවසනවා. කොවිඩ් ආසාදිතව පැමිණි මෙම මව දින 14ක් රෝහල්ගතව ප්‍රතිකාර ලැබීමෙන් අනතුරුවයි මෙම දරු උපත සිදු වුණේ. ඒ පුත්තලම රෝහලේ ප්‍රසව හා නාරි වේද විශේෂඥ වෛද්‍ය WMAPB වලිසුන්දර මහතාගේ මූලිකත්වයෙන් කොරෝනා වටේරෙහි එන්නත් කරන වැඩසටහන දිවයින පුරා ක්‍රියාත්මකයි. අද දිනේත් මධ්‍යස්ථාන 491කදී එන්නත් ලබා තීම සිදු කෙරුණා. ඊ දින වෙන විට කුමන හෝ එන්නතක පළමු මාත්‍රාව ලබාගෙන ඇති සංඛ්‍යාව 1,24,68,949 81,69,232 දෙනෙකු කුමන හෝ එන්නතක දෙවන මාත්‍රාව ලබාගෙන තිබෙනවා. වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහතා මෙරට ඖෂධ නිෂ්පාදනය ගැනත් PCR පරීක්ෂණ කට්ටල විදේශ රටවලින් ගෙන්වීම පිළිබඳවත් පසුගියදා සමාජ මාධ්‍ය හරහා දැඩි චෝදනාවක් එල්ල කර තිබුණා. මේ කතාවේ හරි වැරද්ද මොකක්ද කියලා අපි කෙලින්ම ඇහුවා රාජ්‍ය ඇමති මහාචාර්ය චන්න ජයසුමන මහත්මයාගෙන්. අද හරිද වැරද්දද විශේෂංගයට අපි සම්බන්ධ කරගන්නේ ඖෂධ නිෂ්පාදන සැපීම් සහ නියාමන රාජ්‍ය අමාත්‍යතුමන් මහාචාර්ය චන්න ජයසුමන මහත්මයා. තත්වෙන් බාල ඖෂධ නිෂ්පාදනය කරන එක හරිද? වැරදි? එහෙමනම් එහෙම කරන්නේ. අපි නම් කරලා නැහැ. පැහැදිලි වශයෙන්ම කියන්න පුළුවන්. ලංකාවේ ඖෂධ හදන්න පටන් ගත්තට පස්සේ භූමිතෙල් ගෑවිච්ච ගැරඬිය වගේ දඟලන කණ්ඩායමක්. ඔවුන් තමයි මේ ව්‍යාජ ප්‍රචාරයක් දියත් කරන්නේ. මේක සම්පූර්ණයෙන්ම මේ ඖෂධ මාෆියාව මගින් නිර්මාණය කරපු ලයිසෙන්ස් නිෂ්පාදනය කරන ඖෂධ පිළිබඳ තියෙන විශ්වාසය බිඳහෙලීම සඳහා කරන කුමන්ත්‍රණයක් ව්‍යාපෘතියක්. ඒ කියන්නේ රාජ්‍ය නිලධාරී කුමන්ත්‍රණයකට අහුවෙලා කියලාද ඔබතුමා කියන්නේ? ඔව් පැහැදිලි වශයෙන්ම. අයි කියන්න දෙයක් නැහැ. ඒකට තේරෙනවා තමයි අපි ගිහිලි ඉවරලා මේ සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිලි කරා. ඔව් වගකීමෙන් කියනවා ෆෝමියුල එකක් නැතුව තමයි තයිරොක්සින් ටැබ්ලට් එක ඔබතුමාලා හදන්නේ කියලා. ඒකේ තියෙන තත්ත්වය කොහොමද මැනලා තියෙන්නේ? පට්ටවල් බොරුවක්, සාහසික බොරුවක්, සම්පූර්ණ අසත්‍යයක්. ඒකෙන් ඔබතුමාලා අවශ්‍ය අමුද්‍රව්‍ය ගෙන්නලාද ටැබ්ලට් හදන්නේ? පැහැදිලි වශයෙන්ම අපි අමුද්‍රව්‍ය ගෙන්නලා අමුද්‍රව්‍ය නිකන් නෙමෙයි ගෙන්නන්නේ. ඇමරිකානු එක්සත් ජනපද සහ යුරෝපීය ප්‍රමිතීන්ට අනුකූල ස්ථානවලින් ගත්ත අමුද්‍රව්‍ය පමණක් ගෙනහල්ලා තමයි අපි ලංකාවේදී මේ ඖෂධ නිෂ්පාදනය කරන්නේ. මේව අනුමත කිරීම සඳහා ජාතික ඖෂධ නියාමන අධිකාරිය ලංකාවේ ඉන්න ඉහළම පෙරේ විශේෂඥයෝ මේ ඖෂධ පිළිබඳ ඉන්න විශේෂඥ මේගොල්ලෝගේ සමන්විත කමිටුවකින් දීර්ඝ තත්ත්ව පරීක්ෂණ බලලා ඒ වගේම මේ ෆැක්ටරිය හදන තැන නැවත නැවත පරීක්ෂා කරලා ඒක ප්‍රමිතියෙන් යුතුයි කියලා තහවුරු කරාට පස්සේ තමයි අවශ්‍යරේ දෙන්නේ. එහෙම නැතුව හිතුණු පාලේ පාන් පිටි ගෙනහල්ලා අනලා රොටි හදනවා වගේ පිටින් ගෙනහල්ලා ඉවරලා ලංකාවේ ඖෂධ හදන ක්‍රමයක් නැහැ. මේක තමයි කියන්නේ. අඩුම ගානේ මේ හදපු ඖෂධය අපි එලි දැක්කුවා. එක පෙත්තක් රාජ්‍ය ඖෂධ නිෂ්පාදන සංස්ථාවේ SPMC ලේබල් යටතේ හදපු තයිරොක්සින් බීපු එකම මිනිහෙක් මෙරට ඉන්න බෑ තාම. තාම එලියට දාලා නැහැ. හැබැයි මේ පුද්ගලයා කියනවා මේක බීලා හොඳ නැහැ කියලා කියනවලු. හැබැයි මේ පුද්ගලයා කියලා කියන්නේ සතියක් විතර ඔහු SPMC ආයතනයේ සභාපතිවරයා විදිහට කටයුතු කරපු කෙනෙක්. ජනාධිපතිතුමා පත් වෙච්ච ගමන් සමහර පුද්ගලයෝ කියලා සමහර ආයතනවල සභාපති පුටුවේ වාඩි වුණාර පරණ පුරුද්දට. හැබැයි උන්ව කණෙන් අල්ලලා එලියට දැම්මා. එතකොට මේ පුද්ගලයා සමහර අය ඉන්නවා දැන් ඇවිල්ලි ඉවර වෙලා අර තනතුරු ලැබිච්ච සභාපතිකම් නැති වෙච්ච අධ්‍යක්ෂක තනතුරු නැති වෙච්ච මිනිස්සු ඇවිල්ලි ඉවරලා සමහර තැන්වල කේන්ද්‍රී ගානවා. ඉතින් අපිට කරන්න දෙයක් නැහැ ඒක. ඔබ කියන්නේ මේ තනතුරු හැමවීමට පෙරලා පරිගැනීමක් විදිහටද ඔහු මේ අසත්‍ය ප්‍රචාරය කරන්නේ? ලෝකේ සාමාන්‍ය දේවල් තමයි මේවා. විවිධ තනතුරු බලාගෙන කෑදරකමට ඉන්න අය විවිධ ප්‍රකාශ සිදු කරනවා. මේ වෙලාවේ ඔබතුමාලා PCR කට්ටල ගේන එක සම්බන්ධයෙන් ලෝකේ අඩු මිලට ප්‍රමිතිගත දේවල් තියෙද්දි වැඩි මිලට ගෙනල්ලා ප්‍රජා අපහසුතාවයට පත් කරනවා කියන චෝදනාවත් ඒ තුලම එන්නේ.
अंतर्जाले पेन्नवा यम किसी रटक कोहरीतीनो कि मेन मे कट्टे परीक्षण कट्टले अब एसियन परीक्षण कट्टले लंकावटेल अवसर दी नेता प्रमित नै कि माइक्रोबयोलॉजी कॉलेज कीनवना गाने इंटरनेट की गुना कील एक जावर मकने मेरा मिनसुंगे परीक्षण हरियट करमित मेला दी मट बेह अमति वर हटियट हरी हेम नेता औषध नियामन अधिकारी सभापति वर हट हरी अपिट उन्न देवा गाने टूति गुना कील मेकट गिनाल दत्त मेक प्रश्न मेकुन कारण अभी मे संबंधी अपराध परीक्षण भारत में दुर्पी जाति औषध नियामन अधिकारी मट मे परीक्षण करना अभी अमात्यांश मट मे परीक्षण करना परगा विशेषज्ञ अभी धनुंडीलो ये मेकुन आयाशाल दत् नवत प्रतिनिर्माण करें रिकंस्ट्रक्ट करें हेकिव इतम वेडी मेवन कटी दागे कोरोना गरा विपक्ष चोदना करेषण कटल गेन्हो औषध गेन्हो इन गेन्हो जापार कार्य महाजन परीक्षण මෙතර PCR පරීක්ෂණ කට්ටලයක් සඳහා රුපියල් 8000ක මුදලකුත් රැපිඩ් ඇන්ටිජන් කට්ටලයක් සඳහා රුපියල් 2500ක මුදලකුත් රජය වියදම් කළයි කියලා සමහරු නගන චෝදනාව සම්පූර්ණයෙන්ම අසත්‍ය බව රාජ්‍ය ඖෂධ සංස්ථාවේ සභාපති වෛද්‍ය ප්‍රසන්න ගුණසේන මහතා පවසනවා රජය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ බොහොම පැහැදිලිව ප්‍රකාශ කරන්න ඕනේ මේ මගේ ළඟ තියෙන්නේ අපගේ ප්‍රසම්පාදන කටයුතු වල පහුගිය අවුරුද්ද තුල රැපිඩ් ඇන්ටිජන් කට්ටල ගත්ත මුදල් මම මේ ගේන දත්තයන් ටික ඔබට www.spc.lk කියන අපේ වෙබ් අඩවියට ගියහම බලන්න පුළුවන් ඇන්ටිජන් කට්ටල අපි අරන් තියෙන්නේ මුලින්ම රුපියල් 1146 මේ වන විට අපි පහුගිය ටෙන්ඩර් එකේදී අරන් තියෙන රුපියල් 975ක් ඒතර රාජ්‍ය ඖෂධ සංස්ථාව නෙවෙයි මේ කුමන කට්ටලය ලබා ගත යුතුද කියලා තීන්දුව කරා. මේක තීන්දුව කරන්නේ මේ රැපිඩ් ඇන්ටිජන් කට්ටලය සඳහා ඉල්ලීමක් වුණාම ඒක යවනවා විද්වත් කමිටුවට. පර්යේෂණාගාරවල 100% මිනිස්සු අරගෙන බලලා ඒ අයගෙන් මේ දත්ත නියමිත පරිදි ලැබෙනවා කියලා තහවුරු කළා තමයි මේ කට්ටලය අනුමත කරේ. PCR 8000ක ගැන කතා කරාට අපි 2020 මුල කාලේ අලන් තියෙන රුපියල් 3026කට පමණ රුපියල්. අද වෙනකොට මේ මුදල රුපියල් 736 දක්වා අඩු වෙලා. රජයේ මුදල් අවභාවිතා වෙනවා. මේ රැපිඩ් ඇන්ටිජන් කට්ටලවලින් යම්කිසි මාෆියාවක් ගොඩනගාගෙන තියෙනවා කියලා මේ අද පවතින වසංගත තත්ත්වයට භයානක ප්‍රතිඵල එන වැරදි ප්‍රචාර ගෙනීමයි වැරදි. පාස්කු ඉරිදා ත්‍රස්ස ප්‍රහාරය සම්බන්ධයෙන් සැකකරුවන් 25 දෙනෙකුට එරෙහි නඩුව විභාග කරන ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුල්ල අද නම් කළා. බෙම ත්‍රිපුත්කල විනිසුරු මඩුලේ සභාපතිවරයා වන්නේ කොළඹ මහාධිකරණ විනිසුරු දමිත් තොටවත්ත මහතායි. අමල් රණරාජා සහ නවරත්න මාරසිංහන විනිසුරු වරුන් මෙහි සිට සුසමාජිකයන්. අපරාධ නඩු විධාන සංග්‍රහය යටතේ නීතිපතිවරයා කළ ඉල්ලීමකට අනුවයි අගවිනිසුරුවරයා මෙම ත්‍රිපුත්කල විනිසුරු මඩුල නම් කර තිබෙන්නේ. පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයට කුමන්ත්‍රණය කිරීම ආධාර අනුබල දීම ඇතුළු චෝදනා 23270ක් නෞෆ මෞලවි ඇතුළු 25 දෙනාට එරෙහිව එල්ල කර තිබෙනවා. මෙම ත්‍රස්ත ප්‍රහාරය පිළිබඳ ප්‍රමාණවත් තොරතුරු ලැබී තිබේදී ඒ වළක්වා ගැනීමට ක්‍රියා නොකිරීම තුලින් සාපරාදී මිනිමැරීම් සිදු කළ බවට චෝදනා කරමින් හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර යන අයට එරෙහිව දැනටමත් නඩු පවරා තිබෙනවා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සිදු කරන පරීක්ෂණවල විශ්වසනීයත්වයේ තහවුරු වන අයුරින් ඒවා ක්‍රියාත්මක කිරීමත් අවශ්‍ය වන බව සිරිල් ගාමිණී පියතුමා ප්‍රකාශ කරනවා. විශ්වසනීයත්වයක් ගොඩනගන්නට අවශ්‍යයි මේ විමර්ශන කටයුතු තාමත්ම ඕනෑකමින් සහ බොහොම විනිවිද භාවයෙන් යුතුව සිදුවෙන බවට. මේ විශ්වසනීයත්වය ගොඩනගන්නට නම් රජය මූලික වශයෙන්ම පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ අවසාන වාර්තාවෙන් ඉදිරිපත් කරලා තිබෙන නිර්දේශ ක්‍රියාත්මක කිරීම ආරම්භ කිරීම අවශ්‍යයි. පාස්කු ප්‍රහාරයේ වැරදිකරුවන්ට දඩුවම් ලබා දීම සඳහා වත්මන් රජයේ සතුව නිසි වැඩපිළිවෙලක් පවතින බවයි පූජ්‍ය ගලගොඩත් ඥානසාර ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරන්නේ. මේ රජය කවුරු මොන විවේචන කෙරුවත් මම බරපතල විදිහට විශ්වාස කරනවා පාස්කු ප්‍රහාරයට වගකිව යුතු පාර්ෂව හඳුනාගෙන ඒ අයට නීතියෙන්
දඬුවන් දීම සඳහා උවමනා කරන පරිසරය සකස් කරමින් තියෙනවා. මේක ලහිලහියේ කඩිමුඩියේ තුවක්කුවක් කරන් වෙඩි තියනවා වගේ කරන්න පුළුවන් එකක් නෙමෙයි. මේක ආගමික ප්‍රශ්නයක්. අපි දන්නවා බොහෝ ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. මෙතර පස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් සැකපිට අත්අඩංගුවට ගෙන සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන් මහතා ලබන 7 වෙනිදා තෙක් තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. රිෂාඩ් බදියුදීන් මහතා කර්මාන්ත අමාත්‍යවරයාව සිටියේදී මොහමඩ් ඉන්සාෆ් නමැති සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ මරාගෙන මැරෙන බෝම්බකරුට අයත් කොලොසස් නමැති තම කම්හලට විශේෂ සැලකිල්ලක් දක්වා තම තොග ලබා දීම තුලින් ත්‍රස්ත ක්‍රියාකාරකම් වලට ආධාර අනුබල දුන් බවටයි චෝදනා එල්ල වී ඇත්තේ. මේ සමගින් ස්වාධින් රූපහණී සවස 6:30 ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත් වෙනවා. අපි අලිත් හමු වෙමු රාත්‍රී 10:00.